神経系ස්නායු පද්ධතිය。神経系は大きく中枢神経と末梢神経に分けられます。ස්නායු පද්ධතිය මධ්‍යම ස්නායු පද්ධතිය සහ පර්යන්ත ස්නායු පද්ධතිය ලෙස විශාල වශයෙන් බෙදිය හැකිය.中枢神経脳脊椎මධ්‍යම ස්නායු මොළය සුෂුම්නාව。脳は精神からの情報を集め、分析・判断を行い、精神に指令を伝えます。脊椎は脳につながり、精神から脳、脳から精神への情報を中継する機能により、独自に情報の判断や指令も行います。මධ්‍යම ස්නායු මොළය සුෂුම්නාව. මොළය ශරීරයේ අනෙකුත් කොටස් වලින් තොරතුරු රැස් කර විශ්ලේෂණය කර විනිශ්චයන් සිදු කරයි සහ ශරීරයේ අනෙකුත් කොටස් වලට නියෝග ලබා දෙයි. සුෂුම්නාව මොළයට සම්බන්ධ වී ඇති අතර තොරතුරු මත තමන්ගේම විනිශ්චය සිදු කරන අතර මොළයේ සිට ශරීරයේ අනෙකුත් කොටස් වෙත තොරතුරු සම්ප්‍රේෂණය කිරීමේ කාර්යය මත පදනම්ව නියෝග ලබා දෙයි.末梢神経脳神経脊椎神経පර්යන්ත ස්නායු මස්තිෂ්ක ස්නායු කුඳු වැට පෙළ。中枢神経と精神の器官との情報伝達を行います。පර්යන්ත ස්නායු මස්තිෂ්ක ස්නායු කොඳු වැට පෙළ. පර්යන්ත ස්නායු මධ්‍යම ස්නායු පද්ධතිය සහ ශරීරයේ අවයව අතර තොරතුරු හුවමාරු කරයි.